ආයුබෝවන් ආයුබෝවන් ආයුබෝවන්. ඔන්න වෙනද වගේම ලංකාව වටෙන්ම සුපිරිම සුපිරි ජොබ් එකක් අපි අද අරගෙන ඇවිල්ලා තිනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. අපි එක දිගටම වීඩියෝස් දාන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. එහෙනම් අපේ channel එකට අලුත් නම් දැන්ම අපේ channel එක subscribe කරන්න. ගවඩා සහායක තනතුරක් වේකන්ට් වෙලා තියෙනවා ඩොමිනෝස් පීසා ආයතනයේ. කැලණියේ තමයි ජොබ් වේකන්සි එක තියෙන්නේ. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර් එකට දැන්ම කෝල් එකක් දීලා බලන්න පුළුවන් ජොබ් එක ඔයා කරගන්න පුළුවන්ද කියලා. කුලියාපිටිය ආයතනයක වෙල්ත් ප්ලෑනර්ස් මැනේජර් ජොබ් එක වේකන්ට් වෙලා තියෙනවා. ඔයා කලින් වැඩ කරලා තියෙනවා නම් මාකටිං, සේල්ස් නැත්නම් ෆයිනෑන්ස් ඉන්ඩස්ට්‍රි එකේ ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර්ස් දෙකෙන් එකකට දැන්ම කෝල් එකක් දීලා බලන්න. ආපිකෝ සුපර් සෙන්ටර් එකේ කැෂියර් ජොබ් එක වේකන්ට් වෙලා තියෙනවා. වයස අවුරුදු 18ත් 40ත් අතර ගණිතය සමත් වෙච්ච ගැහැණු පිරිමි ඕන කෙනෙක් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර්ස් දෙකෙන් එකකට දැන්ම කෝල් එකක් දෙන්න. කුලියාපිටිය ආපිකෝ ඩේලි එකේ කස්ටමර් සර්විස් ඇසිස්ටන්ට් ජොබ් එක වේකන්ට් වෙලා තියෙනවා. ඔයා වයස අවුරුදු 18ත් 40ත් අතර සිංහල හොඳින් දන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. දැන්ම මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර්ස් දෙකෙන් එකකට කෝල් එකක් දීලා බලන්න තාමත් ජොබ් වේකන්සි එක තියෙනවද කියලා දැනගන්න. නාවින්න ආපිකෝ සුපර් සෙන්ටර් එකේ කැෂියර් ජොබ් එක වේකන්ට් වෙලා තියෙනවා. වයස අවුරුදු 18ත් 40ත් අතර සාමාන්‍ය පෙළ ගණිතය සමත් ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර්ස් දෙකෙන් එකකට දැන්ම කෝල් එකක් දෙන්න. මේ වීඩියෝ එක බලන වෙලාවේ ඔයාට ඔයාගේ යාළුවෙක්ට ගැලපෙන ජොබ් එකක් තියෙනවා නම් දැන්ම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවාටත් ෂෙයා කරන්න. එයාටත් පුළුවන් ජොබ් එකකට ඇප්ලයි කරන්න. නෝ ලිමිට් ආයතනයේ ක්වොලිටි චෙකර් ජොබ් එක වේකන්ට් වෙලා තියෙනවා. අවම වශයෙන් ඔයා අවුරුදු දෙකක් තුනක් මේ ජොබ් එක පිළිබඳව පළපුරුද්දක් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. වැඩි විස්තර දැනගන්න ඕන නම් එයාලගේ වෙබ්සයිට් එකට යන්න. නැත්නම් ඔයා හිතනවා නම් මේ ජොබ් එකට ඔයා ගැලපෙනවා කියලා දැන්ම මේ ස්ක්‍රීන් එකේ වැටෙන ඊමේල් ඇඩ්‍රස් එකට ඔයාගේ CV එක මේල් කරන්න. කුරුණෑගල කාගිල්ස් එකේ නුපුහුණු මෙහෙයුම් සහායක ජොබ් එක වේකන්ට් වෙලා තියෙනවා. වයස අවුරුදු 18ත් 40ත් අතර කාන්තා පිරිමි දෙපාර්ශ්වයටම අයදුම් කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර්ස් තුනෙන් එකකට දැන්ම කෝල් එකක් දෙන්න. නුපුහුණු මෙහෙයුම් සහායක ජොබ් එකක් වේකන්සි වෙලා තියෙනවා කෑගල්ල කාගිල්ස් එකේ. වයස අවුරුදු 18ත් 40ත් අතර කාන්තා පිරිමි ඕන කෙනෙක්ට මේ ජොබ් එකට ඇප්ලයි කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා. ඉතින් වැඩි විස්තර දැනගන්න ඉන්ටර්විව්ස් තියෙන එක කවද්ද කියලා දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර් එකට දැන්ම කෝල් එකක් දීලා බලන්න ජොබ් එක ආය කරගන්න පුළුවන්ද කියලා. නුවර කාගිල්ස් ෆුඩ් සිටි එකේ නුපුහුණු මෙහෙයුම් සහායක ජොබ් එක වේකන්ට් වෙලා තියෙනවා. වයස අවුරුදු 18ත් 40ත් අතර කාන්තා පිරිමි දෙපාර්ශ්වයටම කලින් වගේම ඇප්ලයි කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා. ඉතින් ඔයාගේ ජොබ් එක පිළිබඳ වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර්ස් තුනෙන් එකකට දැන්ම කෝල් එකක් දෙන්න. ඉන්ටර්විව්ස් තියෙන්නේ කවද්ද කියලා ඒකට කතා කරලා දැනගන්න පුළුවන්. සිංහගිරි ආයතනයේ ස්ටෝර් කීපර් ජොබ් එක වේකන්ට් වෙලා තියෙනවා සපුගස්කන්දේ තියෙන බ්‍රාන්ච් එකකට. ඉතින් ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. ඔයා කලින් මේ සම්බන්ධව වැඩ කරලා තියෙනවා නම් ඒ වගේම වයස අවුරුදු 35ට අඩුයි නම් ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. ඉතින් ජොබ් එක පිළිබඳව වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර් එකට දැන්ම කෝල් එකක් දෙන්න. ඔයා හිතනවා නම් ඔයා මේ ජොබ් එකට සුදුසුයි කියලා මේ ස්ක්‍රීන් එකේ වැටෙන ඊමේල් ඇඩ්‍රස් එකට ඔයාගේ CV එක දැන්ම මේල් කරන්න. ඔයාට මේ වීඩියෝ එකෙන් ගැලපෙන ජොබ් එකක් තියෙනවා නම් දැන්ම මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා. Good luck..